දරුවන්ට ඉංග්‍රීසි කියවීම පටන් ගන්න ඕනි ගෙදරින්මයි. ඒ කරන්නේ කොහොමද? මුලින්ම දරුවන්ට නිවැරදිව ලෙටර් සවුන්ඩ්ස් ටික කියලා දෙන්න. ලෙටර් සවුන්ඩ්ස් ටික කියලා දුන්නට පස්සේ අපිට පුළුවන් වර්ඩ් ෆැමිලිස් කියලා දෙන්න. වර්ඩ් ෆැමිලි කියන්නේ මොනවාද? දැන් අපි ගත්තොතින් උදාහරණයක් විදියට A අකුරයි P අකුරයි එකතු වෙලා ඇප් කියලා. එතකොට ඇප් ෆැමිලි එකේ වර්ඩ්ස් තමයි මේ තියෙන්නේ. ක ඇප් කැප් ඇප් ක ඇප් කැප් ල් ඇප් ලැප්. මෙන්න මේ විදියට හරි සරල විදියට ඔයාට පුළුවන් ඔයාගේ දරුවට CVC words මෙන්න මේ ෆොනික්ස් 1 පොතෙන් උගන්වන්න. ඒකට අදාළව ක්‍රියාකාරකම් මේ පොතේ තියෙනවා. මේ පොත නිර්මාණය කරලා තියෙන්නේ පෙර පාසල් දරුවන්ට කරන්න පුළුවන් ආකාරයට. ඉතින් ඔබේ දරුවා පෙර පාසල් හෝ එක වසරේ නම් ඉංග්‍රීසි කියවීම ෆොනික්ස් 1 සහ ඇක්ටිවිටි බුක් for phonics 1 කියන පොත් දෙකෙන් ආරම්භ කරන්න. අනිවාර්යයෙන්ම දරුවා මාසයක් යන්න කලින් ඉංග්‍රීසි කියවීම ඉතාමත් ඉක්මනින් පුරුදු වෙනවාමයි..